ආයුබෝවන් ආදරණීය පුතේ ඔබ දැන් සිටින්නේ 10 පන්තියේ. නමුත් ඔබගේ කාලය ක්‍රමයෙන් ගෙවි ගිහිලා තියෙනවා. මේ කොවිඩ් වසංගත කාලය සමග ඔබට දිගු නිවාඩුවක් ලැබිලා තියෙනවා. මම හිතන්නේ කල්ප කාලයකට ඔබට මේ වගේ නිවාඩුවක් නම් ආයි ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔබට මේ ලැබී තිබෙන නිවාඩුවත් එක්ක අපි 10 පන්තියේදී ඔබගේ විෂය නිර්දේශයේ පාඩම් දෙකක් වගේ තමයි තව ආවරණය කරන්නට නියමිතව තිබෙන්නේ. ඉතින් මා කල්පනා කරා ඔබ නිවසේ සැම්බිස් කරන කාලය තුල මේ 11 පන්තියේ විෂය නිර්දේශ දැන් ඔබට ආවරණය කරන්න හොඳටම සුදුසු කාලයේ පැමිණලා තිබෙනවා. ඒ නිසා මම 11 වසරේ පන්තියට අදාළ පළවෙනි පාඩම ඔබත් එක්ක සාකච්ඡා කරන්නට තීරණය කරා. ඉතින් මේ බව ඔබගේ යහළුවන්ට කියන්න 11 වසරේ පන්තියේ පාඩම් මාලාව දැන් දියත් කරලා තියෙන්නේ. ඒ නිසා ඒකට සහසම්බන්ධ වෙන්න. මොකද තවමත් 10 පන්තියේ ළමයි WhatsApp මාර්ගයෙන් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතාමත් සුළු පිරිසක්. ඉතින් ඔබ මේ කාර්ය ඒ දරුවන්ට කියන්න C හා D පන්ති වල ළමයින්ට අවශ්‍ය නම් පමණක් ගණිතය ඒ WhatsApp group එක හරහා සම්බන්ධ වී මේ පාඩම් මාලාවට යොමු වන ලෙස මම ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අපි 10 වසරේ පළවෙනි පාඩම යටතේ 11 වසරේ පළවෙනි පාඩම යටතේදී අපිට කතා කරන්න තියෙන තාත්වික සංඛ්‍යා. මෙන්න මේ තාත්වික සංඛ්‍යාවන් කියන්නේ මොකක්ද? තාත්වික සංඛ්‍යා වර්ග මොනවාද කියන එක අපි මේ පාඩමේදී ඉදිරියට සාකච්ඡා කරන්න මම ඔබට ආරාධනා කරනවා. අපිත් සමග රැඳී සිටින්න. එසේනම් ඔබ තාත්වික සංඛ්‍යා කියන මාතෘකාව ඔබගේ පොතේ ලියාගන්න. තාත්වික සංඛ්‍යා වර්ගීකරණය කියන උපමාතෘකාවට අපි යමු වෙමු. එතකොට තාත්වික සංඛ්‍යා වර්ග කිහිපයක් ඔබට මේ පාඩමේදී සාකච්ඡා කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. පළවෙනි අවස්ථාව යටතේ අපි බලාපොරොත්තු වෙනවා නිඛිල කුලකය පිළිබඳව ඔබ දැනුවත් කරන්න. නිඛිල කුලකයේ සංකේතය මෙන්න මේ සෙට් අකුරෙන් ඔබට සංකේතවත් කරනවා. එතකොට මේ නිඛිලයක් කියන්නේ මොකක්ද? මේක ගණිත සංඛ්‍යා ලෙස තමයි අපි ඒවා හඳුන්වන්නේ. මේ නිඛිල වර්ග කිහිපයක් අපිට හඳුනා ගන්න පුළුවන්. එක නිඛිල වර්ගයක් අපි හඳුනනවා ධන නිඛිල කුලකය කියලා. ඒ නිසා අපි ඒවට ධන පූර්ණ සංඛ්‍යා මේ සඳහා පාවිච්චි කරනවා. විශේෂ ධන ලකුණ. මේකේ සංඛ්‍යා 1 2 3 ආදී වශයෙන් අපිට දිවිනේ හැකියාව තියෙනවා. ඒ නිසා ඔබ නිඛිල කුලකය කියලා මාතෘකාව කියන සංකේතය ලියාගන්න. කැපිටල් ඉසෙට්. ඊට පස්සේ ඉසෙට් ධන කුලකයට ඕල මේ වගේ කියන ඉසෙට් ධන සමානයි සකල වර්ණ තුල 1 2 3 මේ 33ක් කියලා තියෙන මේ සංඛ්‍යා තවදුරටත් යෙදෙනවා කියලා පෙන්නන්න. ඒ වගේම ඉසෙට් ධන කුලකයේ තිබුණා වගේම ඉසෙට් ඍණ කුලකයක් තියෙන්න පුළුවන්. ඒ නිසා ඉසෙට් ඍණ කුලකය සඳහා ඔබට මේ වගේම ඉසෙට් කියලා ලියලා ඍණ ලකුණ දාලා ඍණ 1 ඍණ 2 ඍණ 3 ආදී වශයෙන් ඔබට මේ කුලකය ලියා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ අනුව නිඛිල ලෙස හැඳින්වෙන්නේ ධන නිඛිල. ඒ වගේම ශූන්‍ය හා ඍණ නිඛිල යන සියලුම සංඛ්‍යා එකතු කරාම අපිට නිඛිල කුලකය අර්ථ දක්වන්න පුළුවන්. ඒ නිසා නිඛිල කුලකය අපි ඉසෙට් කියන ලකුණෙන් අර්ථවත් කරනවා. ඒතර බිඳුව ධන හෝ ඍණ 1 ධන හෝ ඍණ 2 ධන හෝ ඍණ 3 ආදී වශයෙන් ලියා ගන්න පුළුවන්. ඒක ඔබගේ පෙළ පොතේ අනුව ඔබගේ සටහන් පොතේ ලියාගන්න නිඛිල ධන කුලකය කියලා ලියාගන්න 1 2 3 ආදී වශයෙන් සංඛ්‍යා ටික. ඉසෙට් ඍණ කුලකය කියලා ලියාගන්න ඍණ 1 ඍණ 2 ඍණ 3 ආදී වශයෙන්. ඉසෙට් කුලකය ලෙස ලියාගන්න බිඳුව ධන 1 හෝ ඍණ 1 ධන හෝ 2 හෝ ඍණ 2 ධන 3 හෝ ඍණ 3 ආදී වශයෙන් ඔබ ලියාගන්න. ඊළඟට අපි කතා කරනවා මාතෘකාව වශයෙන් ප්‍රකෘති සංඛ්‍යා කුලකය. මේ ප්‍රකෘති සංඛ්‍යා ලෙස සලකනු ලබන්නේ අපි ගණන් කරන්න ගන්න භාවිත කරන සංඛ්‍යා. ඒවට අපි කියනවා natural numbers කියලා. ඒ නිසා කැපිටල් N අකුර මේ ආදී වශයෙන් ලියා ගන්න. ඒතර අපිට ගණන් කරන්න ගන්න 1 2 3 ආදී වශයෙන් පූර්ණ සංඛ්‍යා. ඒ නිසා ප්‍රකෘති සංඛ්‍යා ලෙස අපිට මේ විදිහට ලියා ගන්න පුළුවන්. ඊළඟට අපි සංකේතවත් කරනවා පරිමේය සංඛ්‍යා කියන කුලකය. ඒ අනුව පරිමේය සංඛ්‍යාවක් කියලා කියන්නේ
අපි අර්ථ දක්වනවා මේ විදිහට පරිමේය සංඛ්‍යා කියන මාතෘකාව ලියාගෙන පරිමේය සංඛ්‍යා කුලකය අපි හඳුන්වන්නේ Q කියන අක්ෂරය දාලා මේ වගේ ලක්ෂණක් දානවා. එතකොට අපි කියනවා A බෙදීම B. මේ කුලකය අපි හඳුන්වන්නේ A බෙදීම B. එතකොට මේ A හෝ B කියලා කියන්නේ AB කියලා කියන්නේ අවයවයක් වෙනවා ඉසෙක් කුලකයේ. ඒ වගේම B කියන අගය බිඳුවට අසමානයි. නිසා මේක තවදුරටත් අපි පැහැදිලි කරලා A හා B ඉක්ලවේ B බිඳුවට අසමාන වේ A බෙදීම B ලෙස ලිවිය හැකියි. මෙන්න මේ කියන ලක්ෂණ තියෙනවා නම් ඒවා හඳුන්වනවා පරිමේය සංඛ්‍යාවක් කියලා. ඒක ඔබගේ සටහන් පොතේ ගියා ගන්න පරිමේය සංඛ්‍යා ඒක හඳුන්වන්නේ A බෙදීම B ලෙසයි අපි ලියන්නේ. ඒවා නිකිල සංඛ්‍යා වෙනවා. B බිඳුවට අසමාන වෙනවා. දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම පරිමේය සංඛ්‍යා දැන් අපි 4 කියන සංඛ්‍යාව ලියුවොත් ඒක පරිමේය සංඛ්‍යාවක් වෙනවා. මොකද ඒක A බෙදීම B ලෙස ලියන්න පුළුවන්. සාමාන්‍යයෙන් 4 ලියන්න ඕනේ. නිවැරදිව 4 බෙදීම 1. එතකොට ඒක A හා B නිකිල වෙනවා. 4යි 1යි නිකිල. B බිඳුවට අසමානයි. A බෙදීම B ලෙස ලියන්න පුළුවන්. ඒ නිසා අපි කියනවා 4 පරිමේය සංඛ්‍යාව. ඒ වගේම අපි ගත්තොත් 0.2. 0.2 අපි ලියන්න පුළුවන් 2 බෙදීම 10. එතකොට A හා B ලෙස ලියන්න පුළුවන්. ඒ වගේම A හා B නිකිල B බිඳුවට අසමානයි. ඒ නිසා මේකට අපි ලියන්න පුළුවන් පරිමේය සංඛ්‍යාවක් කියලා. දැන් අපි ගත්තොත් 8න් 5. ඒකත් A හා B නිකිල A බෙදීම B ලෙස ලියන්න පුළුවන්. B බිඳුවට අසමානයි. ඒ නිසා මේ කියනවා පරිමේය සංඛ්‍යාවක් කියලා අපි මේක හඳුන්වා දෙන්න පුළුවන්. ඊළඟට අපි බලනවා අපරිමේය සංඛ්‍යාවක් කියලා. අපරිමේය සංඛ්‍යාව අපි හඳුන්වන්නේ Q අනුපූරකය කියලා. මේ සංකේතය තමයි අපි හඳුන්වන්නේ. ඒක අපරිමේය සංඛ්‍යා කියන්නේ පරිමේය සංඛ්‍යා නොවන සියලුම සංඛ්‍යා අපි හඳුන්වනවා අපරිමේය සංඛ්‍යා වශයෙන්. ඒක කියන කරුණක් දාලා පරිමේය සංඛ්‍යා නොවන සියලු සංඛ්‍යා අපරිමේය සංඛ්‍යා වේ. උදාහරණ වශයෙන් අපිට ගන්න පුළුවන් වර්ගමූල 1 වර්ගමූල 3 වර්ගමූල 5 ඔය ආදී වශයෙන් සංඛ්‍යා අපිට අපරිමේය සංඛ්‍යා ලෙස ගන්න පුළුවන්. වර්ගමූල 2 වර්ගමූල 3 වර්ගමූල 5 මේ සියල්ලම අපරිමේය සංඛ්‍යා සඳහා උදාහරණ. නමුත් වර්ගමූල 4 ගත්තොත් එහෙම අපි දන්නවා වර්ගමූල 4 කියන්නේ දෙවරක් 2. ඒතර දෙකේ වර්ගමූලය 2යි. ඒ නිසා මේක පරිමේය සංඛ්‍යාවක්. මේක අපි කියන්නේ පරිමේය සංඛ්‍යා කියලා. ඒතර වර්ගමූල ලකුණු කිව්ව හැම සංඛ්‍යාවක්ම අපරිමේය සංඛ්‍යාව වෙන්නේ නැහැ. අපිට නිවැරදි අගයක් ලබා ගන්න බැරි සංඛ්‍යාව විතරයි අපරිමේය සංඛ්‍යාව වශයෙන් හඳුන්වන්නේ. ඊළඟ මාතෘකාව උඩ ලියා ගන්න තාත්වික සංඛ්‍යා. තාත්වික සංඛ්‍යා. එතකොට තාත්වික සංඛ්‍යාවක් කියලා කියන්නේ මේ වගේ අපිට කියන්න පුළුවන් සංකේතයක් වශයෙන් තාත්වික සංඛ්‍යා ඒකට අපි ගන්නේ පරිමේය සහ අපරිමේය සංඛ්‍යා සියල්ලම අඩංගු කුලකය. තනි කුලකයක් වශයෙන් අපිට ගන්න පුළුවන් පරිමේය සහ අපරිමේය යන සියලු සංඛ්‍යා අපිට ඒ සඳහා ගන්න පුළුවන්. දැන් ඔබට මම රූපයක් විස් කරනවා මෙන්න මේ ආකාරයට. මේ රූපයේ මේක තමයි සර්වඥ කුලකය. ඒක අපි R කියලා ලකුණු කරලා කියනවා. එතන මේ R කියන කුලකය අපි හඳුන්වන්නේ මේ තාත්වික සංඛ්‍යා වශයෙන් අපි හඳුන්වනවා. එතකොට මෙන්න මේ පරිමේය සංඛ්‍යා සහ අපරිමේය සංඛ්‍යා මෙහි අඩංගු වෙලා තියෙනවා. එතකොට මෙන්න මේ කුලකයක් එක්ක අපි තවදුරටත් කියොත් එහෙම මේ Q අනුපූරකය කියලා කියන්නේ අපරිමේය සංඛ්‍යා, Q කියලා කියන්නේ පරිමේය සංඛ්‍යා.
මේ Q කියන පුලකය තුල තියෙන ඔක්කොම පරිමේය සංඛ්‍යා Q අනුකූලකයේ වශයෙන් ඔයගලට තියෙනවා වර්ගමූල 3 වර්ගමූල 2 ඊළඟට 5 වගේ නම් තියෙනවා. ඒකට ඔබ මේ රූප සටහන ඇඳගෙන මේ රූප සටහන අනුව ලියා ගන්න මේ තියෙන්නේ තාත්වික සංඛ්‍යා. ඒතර Q අනුකූලකයේ කියන්නේ අපරිමේය සංඛ්‍යා. Q කියලා රාම තුල තියෙන්නේ පරිමේය සංඛ්‍යා. Z කියන රාම තුල තියෙන්නේ සම්පූර්ණයෙන්ම නිකිල සංඛ්‍යා. ඒතර මේකේ තව උපකුලකයක් අපි වෙනස් කරනවා. Z ධන කුලකය. එහෙම නැත්නම් natural numbers ඒ කියන්නේ ස්වාභාවික සංඛ්‍යා. නැත්නම් ආත්මික ස්වාභාවික සංඛ්‍යා වශයෙන් අපි හඳුන්වනවා. ඊළඟ 1 2 3 ආදී වශයෙන් නිකිල ධන කුලකය හඳුන්වන්න පුළුවන්. මේ සම්පූර්ණ කුලකය අපි හඳුන්වනවා නිකිල කුලකය. මේ වගේ භාග සංඛ්‍යා අපිට හඳුන්වන්න පුළුවන්. පරිමේය සංඛ්‍යා අධි කුලකයේ වශයෙන්. මොකද දැන් ඔබට තාත්වික සංඛ්‍යාවක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි අවබෝධයක් ඇති. ඒක කොටස් දෙකක් වෙන් වෙනවා. පරිමේය සහ අපරිමේය සංඛ්‍යා වශයෙන්. අපි ඒක තවදුරටත් ඔයගලන්ට පැහැදිලි කරලා තියෙනවා මේ ආකාරයට. අපිට තාත්වික සංඛ්‍යා කුලකයේ අපිට කොටස් දෙකයි. එකක් තමයි පරිමේය සංඛ්‍යා. අනිත් එක තමයි අපරිමේය සංඛ්‍යා. පරිමේය සංඛ්‍යා අපිට බෙදන්න පුළුවන් නිකිල ඒ වගේම භාග. ඒතර අපිට භාග කොටස් වලට වෙන් කරන්න පුළුවන් නියම භාග ඒ වගේම සමාවර්ත සංඛ්‍යා ඒ ආදී වශයෙන් අපිට කොටස් වලට වෙන් කිරීමේ හැකියාව තිබෙනවා. එතකොට සමාවර්ත සංඛ්‍යාවක් කියන්නේ මොකක්ද කියලා අපි ඊළඟට අධ්‍යයනය කරලා බලමු. අපි ඊළඟට බලන්නේ සංඛ්‍යාවක දශම නිරූපණය. මාතෘකාව ලියාගන්න සංඛ්‍යාවක දශම නිරූපණය. ඒකේ පළවෙනි අවස්ථාවේදී අපි සලකා බලනවා පරිමේය සංඛ්‍යාවක දශම නිරූපණය කරන්නේ කොහොමද කියලා. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් එහෙම අපිට 4 කියන සංඛ්‍යාව තියෙනවා. මේ 4 කියන්නේ පරිමේය සංඛ්‍යාව. පුරුදු දන්නා මෙතන 1 තියෙනවා. නමුත් අපි 1 ලියන්නේ නැහැ. ඒ නිසා අපි 4 බෙදුවොත් එහෙම 1. 4ට 1 ඒවා 4යි. 4 වරක් 4යි. බිඳුවයි. ඊට පස්සේ දශම බිඳුවට නැහැ බිඳුවයි. ඔය ආදී වශයෙන් අපිට ලියාගෙන යන්න පුළුවන් 4.0 බිඳුවයි. තව බෙදුවත් අපිට ওই විදිහට තමයි එන්නේ. ඒ නිසා අපි මේකේ බෙදලා ඉවරයක් අවසන් වෙනවා. ඒ නිසා අපි මේකට කියනවා නියම දශමයක් එහෙම සමාවර්ත දශමයක්. ඒ සමාවර්ත දශම වල මේක අපි අන්ත දශම කියන ස්ථානය අපි හඳුන්වනවා. දැන් අපි ගත්තොත් දෙකෙන් එක කියන සංඛ්‍යාව ගත්තොත් ඒකත් අපිට ඒ වගේම බෙදන්න පුළුවන්. එක බෙදනවා අපි දෙකෙන්. එතකොට එකට නැහැ බිඳුවයි දශම පිළිදීප 10ට 5යි දෙවරක් පහ 10යි බිඳුවයි ආයි මෙතනට බිඳුවක් ගත්තා බිඳුවයි ඒ දිගටම බෙදි යනවා. එතන අපි යනවා 0.5යි බිඳුවයි ඔය විදිහට දිගටම යනවා. එතන මේකත් අපි හඳුන්වන්නේ අන්ත දශම කියලා. අන්ත දශම. මේක අන්ත දශම. හැබැයි මේක සමාවර්ත කොටසත් අපිට දාන්න පුළුවන්. එතකොට නමුත් සමාවර්තනයේ කොටස බිඳුව නම් දිගින් සමාවර්තනයේ බිඳුව නම් අපි ඒවා අන්ත දශම කියලා තමයි හඳුන්වන්නේ. එතකොට අපි කියනවා එහෙම ඔබ කරුණක් නැතරගෙන සමාවර්තනය කියන්නේ නැවත යෙදෙන ඉලක්කය. සමාවර්තනය වෙන අගය බිඳුව නම් ඒවා අන්ත දශම වේ. දැන් අපි අවත් එකක් සලකලා බලුවොත් එහෙනම් අපි උදාහරණයක් වශයෙන් 13 බෙදීම 2 කියන සංඛ්‍යාව ගන්න. 13 අපි බෙදනවා 2. දෙවරක් 6 12යි එකක් ඉතුරුයි
දශම දෙක තිබ්බා 10ට 5යි 10යි ආයි දිගින් දිගට බිඳුව එන්නේ. ඒ නිසා මේකත් අපි හඳුන්වනවා අන්ත දශමයක් කියලා. අපි ගත්තොත් එහෙම 11 බෙදීම 8. අපි ඒක මේ විදිහට බෙදලා බලනවා කීයද එන්නේ කියලා. 11 බෙදනවා 8ෙන් 11ට 8 ඒවා 1යි 8 වරක් 1 8යි ඉතුරු වෙනවා 3ක්. දශම දෙක තිබ්බා 30ට බලනවා 8 වරක් 3 24යි 6ක් ඉතුරුයි 60ට බලනවා 8 වරක් 7 56යි 4ක් ඉතුරුයි 40ට 5යි හරියටම බෙදලා ඉවර වෙනවා. එතන ඉඳලා බිඳුව තමයි යන්නේ. මේ නිසා අපිට උත්තරයක් ලබා ගන්න පුළුවන් 1.3යි 7යි 5යි බිඳුව තමයි දිගටම යන්නේ. ඒක සමාවර්තනය වෙන්නේ බිඳුව නිසා අයි මේකට කියනවා අන්ත දශමයක් කියලා. දැන් අපි බලමු තවත් මේ වගේ බෙදීමක් සිදු කරලා සමාවර්ත දශමයක් කියන්නේ මොකක්ද කියලා. එතකොට සමාවර්ත දශමයක් කියලා අපි හඳුන්වනවා සමාවර්තනය වන කොටස බිඳුව නොවන අවස්ථා. සමාවර්තනය වන අගය බිඳුව නොවේ. දැන් අය බලමු මෙන්න මේ වගේ සරල උදාහරණයක්. 3න් 2. මේකත් පරිමේය සංඛ්‍යාවක්. ඒතර මේ පරිමේය සංඛ්‍යාව අපි හොයනකොට මේක අපි 2 බෙදනවා 3යි. එතකොට බිඳුවයි දශම තිබ්බ 20ට අපි බලනවා 18යි 2ක් ඉතුරුයි 20ට 6යි 18යි 2ක් ඉතුරුයි. ඔය දිගටම යන්නේ 0.6යි 6යි 6යි. ඔය ආදි වශයෙන් දිගටම යන්නේ. ඒ නිසා මේකට අපි කියනවා සමාවර්ත දශම. මේක අපි කැටි කරලා ලියන්න පුළුවන් 0.0 එකම ඉලක්කම යන නිසා අපි සමාවර්ත කියලා පෙන්නන්න උඩින් පිටක් වෙනවා. ඒකද මේක අපි කියන්නේ 0.0 සමාවර්ත 6 කියලා අපේ වචනයෙන් ලියන්න පුළුවන්. ඒකද ඔයගොල්ලෝ මේ නෝට් එක ඔයගොල්ලෝගේ පොතට ඇතුළත් කරගන්න. ඊළඟට අපි අවත් ඊට වඩා ටිකක් ලොකු ගාණක් අපි අරගෙන බැලුවොත් එහෙම 13 බෙදීම 3 වගේ සංඛ්‍යාවක් කරන් අපි බලමු. 13 අපි බෙදනවා 3ෙන් 3 වරක් 4 12යි එකක් ඉතුරුයි දශම දෙක තිබ්බා 10ට 4 වරක් 3 9යි එකක් ඉතුරුයි 10ට 4 වරක් 3 9යි. ඒ වගේ දිගින් දිගට එකම සංඛ්‍යාව ලියවෙනවා 4.3යි 3යි 3යි ඔය වගේ දිගට ලියවිලා යනවා. එතකොට මේක අපි කියවන්න පුළුවන් 4.0 සමාවර්ත 4.0 සමාවර්ත 3. ඔය ආදි වශයෙන් අපිට කියන්න පුළුවන්. එතකොට මේක අපි කියවන්නේ 4.0 සමාවර්ත ඔය ආදි වශයෙන් දැන් අපිට බැලුවොත් එහම මෙන්න මේ වගේ සංඛ්‍යාවක් ආවොත් එහෙම අපිට දීලා තියෙනවා 211 බෙදන්න 99. මේ විලාව යන නිසා මම මේකේ තේරුම උත්තරේ දානවා. ඒක උත්තරේ ඉන්නේ 2.1 ඔය වගේ සමාවර්තනයේ වෙගිය. නිසා මේක අපි කියනවා කැටි කරලා 2.0 සමාවර්තන වෙනවා එකක් සමාවර්තනය වෙනවා 3ක් සමාවර්තනය වෙනවා. එතන මේක අපි කියන්නේ 2.0 සමාවර්ත 3. තව අපිට සමාවර්තනය වෙන්න පුළුවන් මෙන්න මේ ආකාරයට සමාවර්තනය වෙන්න පුළුවන් සමහර ගැටලු 37 බෙදීම 7 කියන සංඛ්‍යාව ගත්තොත් 5.2 8යි 5යි 7යි 1යි 4යි 2යි 6යි 8යි 5යි 7යි 1යි 4යි 2යි ඔය විදිහට දිගින් දිගට
එකම සංඛ්‍යා ඛණ්ඩයක් මෙතන දෙනකන් ඇවිල්ලා ආයි ඒකම තමයි මෙතනට යන්නේ. ඊයනවා අපිට ලියන්න පුළුවන් මේක කැටි කරලා 5.0 සමාවර්තනයේ වෙන්න පටන් ගන්න දෙකේදී 8යි 5යි 7යි 1යි 4යි 4ක සමාවර්තනයේ අවසන් වෙනවා. ඒතර මේක අපි කියවන්නේ 5යි දශම සමාවර්ත 2යි 8යි 5යි 7යි 1යි 7. ඔය විදිහට අපිට වචනයෙන් මේක ලියාගන්න පුළුවන්. දැන් ඉතින් ඔබට පැහැදිලි ඇති මොකක්ද මේ සමාවර්ත දශමයක් කියන්නේ? සමාවර්ත දශමයක් කියන්නේ එකම සංඛ්‍යාව හෝ සංඛ්‍යා ඛණ්ඩයක් නැවත නැවත රටාවකට හමු වෙන එක. ඒතර ඒ වාක්‍ය හඳුන්වනවා සමාවර්ත දශම වශයෙන්. ඊළඟට අපි බලන්න ඕනේ මේ සෑම පරිමේය සංඛ්‍යාවක්ම අපිට අන්ත දශම හෝ සමාවර්ත දශම ලෙස ලියන්න පුළුවන්. අන්න ඒක වැදගත් ලක්ෂණයක්. ඒ නිසා උතුරු ලියාගන්නේ මෙහෙම කරු ලකුණක් දාලා සෑම පරිමේය සංඛ්‍යාවක්ම අන්ත දශමයක් හෝ සමාවර්ත දශමයක් ලෙස ලිවිය හැකියි. ඒ විදිහට ඔයගොල්ලෝ ඒ වාක්‍ය ලියාගෙන කරු ලකුණක් දාගන්න. ඊළඟට අපි සාකච්ඡා කරන්නේ අන්ත දශමයක් අපි කොහොමද හඳුනාගන්නේ කියලා. අපි දන්නවා පරිමේය සංඛ්‍යාවක් අපිට A බෙදීම B කියලා ලියන්න පුළුවන්. මෙන්න මේකේ A හා B පරිමේය සංඛ්‍යාවේ දශම නිරූපණය අන්ත දශමයක් වෙන්න නම් A හා B පොදු සාධක නැති වෙන්න ඕන. ඒ වගේම හරයේ සාධකයේ ලෙස තියෙන්න පුළුවන් එක්ක දෙක හරයේ සාධකය දෙක හෝ පහ එහෙම නැත්නම් දෙක සහ පහ ගුණාකාර තිබිය හැකියි. එහෙම කියනවා නම් ඒවා අපි හඳුන්වනවා ඒ සියල්ලම අන්ත දශම කියලා. මේක තමයි ඔයගලන්ට වැදගත් වෙන්නේ. හරය දිහා බලලා අපිට කියන්න පුළුවන් ඒක අන්ත දශමයක්ද නැද්ද කියලා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් 4න් 3. මේ 4න් 3 අපි අන්ත දශමයක්ද කියලා කොහොමද බලාගන්නේ? එතකොට හරයේ සාධක හරය කියන්නේ 4. 4ේ සාධක තමයි 2 වැඩි කිරීම 2. ඒ නිසා 2 කියන සාධකය හරයේ තියෙනවා. ඒ නිසා මේක අපි හඳුන්වනවා අන්ත දශමයක් කියලා. දැන් අපි ගත්තොත් එහෙනම් තව එකක්. 10න් 7. මේක අන්ත දශමයක් කියලා බලමු. දැන් 10 කියන සංඛ්‍යාවේ සාධක බැලුවොත් එහෙම 10 කියලා කියන්නේ දෙවරක් 5 10යි. එතකොට සාධක ලෙස දෙකක් තියෙනවා 5ක් තියෙනවා. ඒ නිසා අපි හඳුන්වනවා මේක අන්ත දශමයක් කියලා. දැන් අපි ගත්තොත් එහෙම තව සංඛ්‍යාවක් මේ වගේ 8න් 1. 8න් 1 අපි ගත්තොත් එහෙම 8 තියෙන්නේ ඒක සාධක වෙන්නේ දෙවරක් 2 4යි 4 වරක් 2 8යි. සාධක ඔක්කොම තියෙන්නේ 2. ඒ නිසා මේක අපි හඳුන්වනවා අන්ත දශම. දැන් අපි ගත්තොත් එහෙම 70 අපි ගත්තොත් එහෙම මේ වගේ තව එකක් 25න් 3. ඒක 25 කියලා කියන්නේ සාධක ගත්තොත් ඒක සාධක තමයි 5 වරක් 5. හරයේ තියෙන්නේ 5. ඒ නිසා මේක අන්ත දශමයක්. දැන් අපි ගත්තොත් මෙන්න මේක අන්ත දශමයක් කියලා බලමු. 12න් 5. දැන් 12න් 5 ගත්තොත් 12 කියන සංඛ්‍යාව හැදෙන්නේ 2 වැඩි කිරීම 2 2 වරක් 2 4යි 4 වරක් 3යි. එහෙනම් සාධක ලෙස 2 තියෙනවා 3 තියෙනවා. ඒක අපි කියන්නේ 2යි 3යි එන්න බෑනේ. 2යි 5යි තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් 2 තියෙන්න පුළුවන් නැත්නම් 5 තියෙන්න පුළුවන්. එතකොට මේකේ 3 කියන සංඛ්‍යාව තියෙනවා. මේ නිසා අපි කියනවා මේක අන්ත දශම නොවේ. මේසෙන් දැන් ඔබට පැහැදිලි ඇති කොහොමද අන්ත දශමයක් හා සමාවර්ත දශමයක් හඳුනගන්නේ. එතකොට සමාවර්ත දශම හඳුනගන්නේ මෙන්න මේ විදිහට. සමාවර්ත දශම A බෙදීම B ලෙස අපි ලියලා තියෙන සංඛ්‍යාවේ හරයේ සාධක
ලෙස 2 හෝ 5 තිබිය නොහැකියි. කියන්නේ 2යි 5යි නැතිව හැබැයි 2 සහ 3 තියෙන්න පුළුවන් 2යි 5යි නැති වෙන්න ඕනේ. එහෙම වුණොත් ඒවා අපි කියනවා අන්ත දශම සමාවර්ත දශම කියලා. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් මේ 9න් 5. දැන් මේකේ හරේ තියෙන්නේ 9 9 සාධක තමයි 3 වැඩි කිරීම 3. ඒතර 3 වරක් 3 9යිනේ සාධක ලෙස තියෙන්නේ 3. ඒ නිසා මේක අපි කියනවා සමාවර්ත දශම. ඔයගොල්ලෝ බෙදලා බලන්න මේක සමාවර්ත දශම. දැන් අපි ගත්තොත් එහෙම තව සංඛ්‍යාවක් 18න් 5. 18න් 5 සාධක ගත්තොත් දෙවරක් 3 6යි 6 වරක් 3 18යි. සාධක ලෙස 2යි 3යි තියෙන්නේ. එහෙනම් 2යි 3යි කියනවා නම් ඒවා අපි හඳුන්වන්නේ සමාවර්ත දශම. ඒ නිසා අපිට හරය තීරණය කළා අපිට සමාවර්ත දශමයක්ද නැද්ද කියලා අපිට හොයාගන්න හැකියාව තියෙනවා. ඒ අනුව ඕගොල්ලෝ 1 අභ්‍යාසය 11 වසරේ 1 අභ්‍යාසය සිදු කරලා ඔබගේ WhatsApp group එකට යොමු කරන්න. එතකොට අපිට පුළුවන් ඔබ කොච්චර දුරට මේ පාඩම හොඳින් අවධාරණය කරලා තියෙනවද කියලා අපිට හොයාගන්නට හැකියාව තියෙනවා. ඒ නිසා ඔබ 1 අභ්‍යාසය කරලා අප වෙත WhatsApp කරන්න. ඉතින් දුවේ පුතේ අපේ 11 වසරේ පාඩමේ තාර්කික සංඛ්‍යා පාඩමේ පළමු කොටස පිළිබඳව ඔබට කෙටි හැඳින්වීමක් තමයි කරේ. ඉතින් මේ පාඩමේ 11 වසරේ 1 අභ්‍යාසය ඔබ කරන්න. දැන් මම පාඩම හැඳින්නුවා. ඒතර ඔබට 1 අභ්‍යාසය සිදු කිරීමේ හැකියාව තියෙනවා. එතකොට ඔබ මේ පාඩම කරලා WhatsApp group එකට අයි පිළිතුරු එවන ප්‍රමාණය අනුව මම තීරණය කරනවා මේ පාඩම තව ඉදිරියට අපි ගෙනියනවද නැද්ද කියලා. ඒ නිසා ඔබගේ අතේ මේ පාඩම ඉදිරියට යනවද නැද්ද කියන එක රැඳී පවතින්නේ. ඉතින් ඒ නිසා ඔබගේ සහයෝගය අපිට ලැබෙන්න අපේ වගකීම අපි නිරන්තරයෙන් ඉටු කරනවා. ඔබේ යුතුයකම ඔබේ වගකීම ඉටු කරන්න. ඒ ඉටු කර පසු අපි ඔබට ඉදිරි පාඩම තව නොබෝ දිනකින් ඔබට සමීප කරනවා. ඉතින් ඔබ හොඳින් සුවයෙන් ගෙදරට වීදලා පාඩම් කටයුතු නිරන ලෙස අපි ඉල්ලා සිටිනවා. ඉතින් මේ පාඩම ගෙනීමේදී අපිට සාදර අනුග්‍රහක දායකත්වයෙන් නැනස කණ්ඩායම, ඒ වගේම කැමරා ක්‍රමකරණයෙන් අපගේ ආදි ශිෂ්‍ය සුපුන් මදුශංක, ඒ වගේම ආලෝකකරණයේදී අපිට මාධ්‍යවේදී අපගේ හිතවත් ටයිටස් සංකරායක මහත්මයා අපිට මේ සඳහා සහයෝගය ලබා දුන්නා. ඒ වගේම විද්‍යාගාර පහසුකම් ලබා දීමේදී අපගේ විද්‍යාලයන්දී AYB පෙරම් නැති නේවත් අපි මේ මොහොතේදී මතක් කරනවා ලබා දුන් සහයෝගය පිළිබඳව. එසේනම් තවත් පාඩමකින් හමුවන්නේ ඔබ අපිට දක්වන ප්‍රතිචාර මතයි කියන එකත් මතක් කරමින් මා ඔබ සම්පූර්ණ ඔබට සුබ දිනයක්.